අද අපි කතා කරන්නේ නිව්සීලන්ඩ් ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන්. ඕස්ට්‍රේලියා ස්ටුඩන්ට් වීසා යන්න බැරි අයට තියෙන තවත් හොඳම ඔප්ෂන් එකක් තමයි නිව්සීලන්ඩ් ස්ටුඩන්ට් වීසා කියන්නේ. ඉතින් ඒකේ තියෙන වාසි අවාසි වගේම යන මුදල සහ අනිකුත් විස්තර අපි සංසන්දනාත්මකව අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් එනවා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ගොඩක් වැදගත් වෙන තොරතුරු ගොඩක් අපි අරන් එනවා නිව්සීලන්ඩ් ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන්. තවමත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉල්ලීමක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හරි. ඕස්ට්‍රේලියාවෙත් නිව්සීලන්ඩ් වලත් නීති රීති බොහෝ දුරට එක හා සමානයි. ඉතින් ඕස්ට්‍රේලියාවේ PR තියෙන කෙනෙකුට නිව්සීලන්ඩ් යන්න, නිව්සීලන්ඩ් PR තියෙන කෙනෙකුට ලේසියෙන්ම ඕස්ට්‍රේලියාවට එන්නත් පහසුකම් සහ හැකියාවක් තියෙනවා. ඉතින් ඕස්ට්‍රේලියාවට ඩිරෙක්ට් ස්ටුඩන්ට් වීසා ගන්න එක සම්බන්ධයෙන් තියෙන සමහර තද නීති රීති හින්දා ගොඩක් අය නැඹුරු වෙනවා නිව්සීලන්ඩ් වලට ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරලා ඒ මාර්ගයෙන් නිව්සීලන්ඩ් ස්ථිර පදිංචිය හෝ එහෙම නැත්නම් පසු කාලීනව ඒ හරහා ඕස්ට්‍රේලියාවට සංක්‍රමණය වෙන්න. අපේ channel එකේ මෙන්න මේ වීඩියෝ එක දාලා තියෙන ඕස්ට්‍රේලියානු ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එක නරඹන්න. ඕස්ට්‍රේලියාව වගේම නිව්සීලන්ඩ් වලත් ස්ටුඩන්ට් වීසා වලට සපුරන්න ඕන සාධක ටික බොහෝ දුරට එක හා සමානයි. ඒත් ප්‍රායෝගිකව යම් ලිහිල් අවස්ථා නිව්සීලන්ඩ් වල ඕස්ට්‍රේලියාවට සාපේක්ෂව තියෙනවා. අන්න ඒ හින්දා තමයි ඕස්ට්‍රේලියාවේ ස්ටුඩන්ට් වීසා දාගන්න බැරි අය නිව්සීලන්ඩ් වලට try කරන්නේ ස්ටුඩන්ට් වීසා ලබා ගන්න. ඉතින් මේකෙදි ප්‍රධාන රික්වයර්මන්ට් එක තමයි වෙනද වගේම අදාළ යුනිවර්සිටි එකකින් හෝ මේකෙදි පොලිටෙක් එකකින් ඔෆර් ලෙටර් එකක් ලබා ගැනීම අවශ්‍යයි. ඊට අමතරව දෙවෙනි කාරණේ විදිහට ඔයා ෆන්ඩ්ස් පෙන්වන්න ඕනේ. ඔයාට මූල්‍යමය හැකියාවක් තියෙනවා නිව්සීලන්ඩ් වල ගිහිල්ලා ඉගෙන ගන්න කියලා. තුන්වෙනි කාරණේ විදිහට ඔයාට ඇත්තටම ඉගෙන ගැනීමේ උවමනාවක් තියෙනවා කියලා වාගේ ස්ටඩි ප්ලෑන් එකක් ඔයා ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් සාමාන්‍ය පරිදි හතරවෙනි කාරණේ විදිහට ඔයාට හෙල්ත් ඇන්ඩ් කැරක්ටර් රික්වයර්මන්ට් එක එනවා. මේ එක කාරණා සම්බන්ධයෙන් දීර්ඝ විස්තරයක් මේ වීඩියෝ එකෙන් අපි අරගෙන එනවා. ඕස්ට්‍රේලියාවට සාපේක්ෂව නිව්සීලන්ඩ් ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කිරීම සහ ලබා ගැනීම පහසුයි කියලා ගොඩක් අය අතර මතයක් තියෙනවා. ඒකට ප්‍රධාන කාරණා දෙකක් තියෙනවා. නීති රීති රටවල් දෙක එක හා සමාන වුණාට මේ සම්බන්ධයෙන් ඒ නිව්සීලන්ඩ් රජය දරන ප්‍රතිපත්ති සහ ඒ තද බව සමහර විට අඩුයි ඕස්ට්‍රේලියාවට සාපේක්ෂව. අන්නේ වාසිය තමයි ලාංකික අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙදි විශේෂයෙන් අපිට highlight වෙන දෙයක් තමයි age limit එක. ඕස්ට්‍රේලියාවෙත් age limit එකක් වළංගු නොවුනට ගොඩාක් දුරට වයස වැඩි අයට හරියට documents apply කරගන්න බැරි වුණොත්, හරියට details දෙන්න බැරි වුණොත් වීසා එක reject වීමේ සම්භාවිතාව ඉතාම ඉහළයි. නමුත් නිව්සීලන්ඩ් වල පවතින මේ පොලිටෙක් කියන එක හින්දා එයාලට පුළුවන්කමක් තියෙනවා වයස වැඩි අයටත් නැවත ඉගෙන ගැනීමේ පහසුකම සලසා දෙන්න. ඉතින් පොලිටෙක් කියන්නේ මොකක්ද කියන එක මම පැහැදිලි කරන්න මේ වීඩියෝ එකේම. ඉතින් දෙවෙනි පොයින්ට් එක තමයි නිව්සීලන්ඩ් වලට ඉංග්‍රීසි රික්වයර්මන්ට් එකට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි අපි මෙහි එක්සෑම් එකක් කළ යුතුයි කියන තත්වයක් නැහැ. ඔයාට ප්‍රූව් කරන්න පුළුවන් නම් ඔයාගේ ඉංග්‍රීසි ස්කිල් එක එහෙම නැත්නම් ඔයා දැනට හදාarලා තියෙන ඩිප්ලෝමා එකක් හෝ ඩිග්‍රී එකක් ඉංග්‍රීසි මීඩියම් කරලා තියෙනවා කියලා ප්‍රූව් කරන්න පුළුවන් නම් සහ ඔයා යන කොලෙජ් එක හෝ යුනිවර්සිටි එක එහෙම නැත්නම් පොලිටෙක් එක ඇක්සෙප්ට් කරනවා නම් ඒ දීලා තියෙන qualification status අපිට ඕනේ නැහැ ඉංග්‍රීසි ටෙස්ට් එකක් නැවත කරන්න කියන එක. ඔයාට ඒ chance එක හම්බ වෙනවා අර IELTS වගේ නැත්නම් TOEFL වෙන එක්සෑම් කරලා ඒ විශාල මහන්සියක් දරන්න වෙන එක ඔයාට අවම කරගන්න හැකියාවක් නිව්සීලන්ඩ් වීසා වලින් ලැබෙනවා. ඒත් ගොඩක් දුරට ඔයා ඇප්ලයි කරන්නේ ඉහළ රෑන්ක් එකේ තියෙන කෝස් එකකට නම් ගොඩක් දුරට ඔයාට මේ එක්සෑම් කරන්න කියලා අදාළ යුනිවර්සිටි එකෙන් කියනවා. ඉතින් ඒ හින්දා ඒ ගැනත් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ලංකාවේ අපි ස්ටුඩන්ට් වීසා දාලා ඕස්ට්‍රේලියා හෝ නිව්සීලන්ඩ් යන්නේ ඉගෙන ගැනීමටම විතරක් නෙමෙයි. අපේ බලාපොරොත්තුව තමයි ඒ ස්ථිර පදිංචිය ලබා ගැනීමට. ඉතින් ඒකෙදි අනිවාර්යයෙන්ම ආර සිද්ධ වෙනවා හරි এডুকেෂන් ප්‍රොවයිඩර් කෙනෙක් සිලෙක්ට් කරගන්න ඒ නිව්සීලන්ඩ් අනුමැතිය ලබාගත්. ඉතින් එවැනි ආයතන ලිස්ට් එක තමයි මම මේකෙදි ඔයගලන්ට දාලා තියෙන්නේ. ඔයාලා ගොඩක් දුරට යන්නේ පොලිටෙක් නම් එහෙම ලියාපදිංචි වෙච්ච පොලිටෙක් තියෙන්නේ 15ක් සහ යුනිවර්සිටි 8ක් තමයි ප්‍රධාන වශයෙන් ඒගොල්ලන් highly recommend කරලා තියෙන්නේ. ඉතින් ඔයාට මේ පිළිබඳව දැනගෙන අදාළ යුනිවර්සිටි එකකට හෝ මම ලිස්ට් එක දාන්නම්
ඒ පොලිටෙක් එකකට අනිවාර්යෙන් යන එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ඔයාගේ PR pathway එකට. මෙන්න මේ යුනිවර්සිටි 8 තමයි ප්‍රධාන වශයෙන්ම ලියාපදිංචි වෙලා තියෙන්නේ මේ ස්ටුඩන්ට් වීසා වලදී PR pathway එක සඳහා. ඉතින් යුනිවර්සිටි ඇප්ලයි කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම MSc එකක් PhD එකක් හෝ ඩිග්‍රී එකක් යනවා නම් යුනිවර්සිටි කියන එක highly recommended. cost එක පොඩ්ඩක් වැඩි වුණත් එයාගෙන් ඒ course එක follow කරාට පස්සේ ඔයාගේ PR pathway එක හරිම පහසු වෙනවා. මේ තියෙන්නේ ඒ යුනිවර්සිටි 8 නම් ටික තමයි අදාළ ප්‍රදේශات එක්ක. ඉතින් ඊට අමතරව ඔයාට පොලිටෙක් 15ක් තියෙනවා ලියාපදිංචි වෙච්ච. ඒ පොලිටෙක් 15න් කුමන හෝ පොලිටෙක් එකකටත් ඔයාට ඇප්ලයි කරලා මේ විදියට PR pathway එකට ලබා ගන්න පුළුවන්. ඉතින් පොලිටෙක් එකක සහ යුනිවර්සිටි එකක වෙනස තමයි යුනිවර්සිටි එකක් ප්‍රධාන වශයෙන් තියරිටිකල් පැත්ත කෙරේ අවධානය යොමු කරලා තමයි ගොඩක් වෙලාවට කියන්නේ ලංකාවේ යුනිවර්සිටි එකකට equal නිව්සීලන්ත වල තියෙන යුනිවර්සිටි එකක්. හැබැයි පොලිටෙක් කියලා කියන්නේ යම්කිසි පිරිසකට අධ්‍යාපනය කරලා අතරමඟ අධ්‍යාපනය නතර කරලා රැකියාවක් කරලා හෝ වෙන යම් හේතුවක් හින්දා නැවත ඒගොල්ලන්ට අධ්‍යාපනය කන්ටිනියු කරන්න අවශ්‍යයි. අන්න ඒ අයට නිර්මාණය කරපු ක්‍රමවේදයක් තමයි මේ පොලිටෙක් කියලා කියන්නේ. එහෙම නැත්නම් කෙනෙකුට තියෙනවා ප්‍රැක්ටිකල් නොලෙජ් එක වර්ක් එක්ස්පීරියන්ස් එක ගොඩක් තියෙනවා. හැබැයි එයාගේ ඉහළට යන්න එතනින් එහාට යන්න එයාට පේපර් ක්වොලිෆිකේෂන් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවක මේ පොලිටෙක් එකෙන් විශාල කාර්යභාරයක් කරනවා. ඒ පේපර් ක්වොලිෆිකේෂන් නැති අයට ඒ ක්වොලිෆිකේෂන් ලබා දෙන්න වැඩපිළිවෙලක් එයාලා තුල තියෙනවා. ඉතින් යුනිවර්සිටි වලින් ආර්ට් සයන්ස් ලෝ වගේ ශාස්ත්‍රයන් වල තියරිටිකලි ඩිග්‍රී සහ මාස්ටර්ස් එහෙම නැත්නම් PhD ඔෆර් කරන අතරතුර මේ පොලිටෙක් වලින් ට්‍රේනින් සහ එහෙම නැත්නම් ප්‍රැක්ටිකල් ඔෆර්ස් තියෙන කෝසස් තමයි ගොඩක් දුරට ඔයාට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ අතරින් විශේෂයෙන් නර්සිං, IT එහෙම නැත්නම් එක එක ට්‍රේඩ් සම්බන්ධයෙන් ආර්ට් සම්බන්ධයෙන් ඩිප්ලෝමා හෝ ඇප්ලයිඩ් බැචලර්ස් ඩිග්‍රී එකක් ඔයාට මේ පොලිටෙක් කරහා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් PR එකට පහසු වෙන මාර්ගය තමයි ඔයා ඩිප්ලෝමා එකක් කරනකොට ඒකේ level 7 ඩිප්ලෝමා එකක් එහෙම නැත්නම් නිව්සීලන්ත වල green list එකේ තියෙන course එකක් ඔයා select කරගෙන කරන එක තමයි ඔයාගේ PR එකට ලේසිම මාර්ගය වෙන්නේ. ඉතින් උදාහරණයක් විදිහට IT, health care, ඉදිකිරීම් ශාස්ත්‍රයේ පැත්තෙන් ඔයාට ඩිප්ලෝමා එකක් level 7 වල ඔයාට කරගන්න පුළුවන් කමක් තියෙනවා නම් ඒක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා ඔයාගේ PR එක සඳහා. ඉතින් ඔයාගේ ඒ level 7 ඩිප්ලෝමා එක අවසන් වුණාට පසුව ඔයාට post study work එකක් දෙනවා අවුරුද්දක කාලයක් සඳහා තමන්ගේ ශාස්ත්‍රයට අදාළව රැකියාවක් හොයාගෙන ඒ තුලින් PR apply කරන්න. අන්න මෙතෙන්දි තමයි ඔයා හරි පාඨමාලාව තෝරගෙන නොතිබුණොත් ඔයාට ප්‍රශ්නයක් ඇති වෙනවා. ඔයා full time job එකක් අවුරුද්දක දෙන කාල සීමාව තුල හොයාගෙන PR එකට යෑම සඳහා. ඉතින් ඔයාගේ ජොබ් එක වැටෙන්නේ කැටගරි 1 එකට නම් green list එකේ තියෙන ඔයාට පුළුවන් කෙලින්ම PR pathway එකට ලේසියෙන්ම යන්න. ඔයාට වැටෙන්නේ කැටගරි එහෙම නැත්නම් tier 2 කියන යටතට නම් green list එකේ ඔයාට සිද්ධ වෙන ඔයාගේ experience එක වැඩි කරගෙන ඒ හරහා PR pathway එකට යන්න. ඒ දෙකම නැතුව ඔයාට දැන් නිව්සීලන්ත වල අධ්‍යාපන සුසුකම් තියෙනවා සහ වෘත්තිමය එක්ස්පීරියන්ස් එක තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ දෙක පදනම්ව ඔයාට ස්කිල් ඇසස්මන්ට් එකක් through ස්කිල් වීසා ඇප්ලයි කිරීමේ හැකියාවකුත් මේ ඔස්සේ නිර්මාණය වෙනවා. ඉතින් හැමෝම ලංකාවේ අපි යන්නේ ස්ටුඩන්ට් වීසා යනකොට යන්නේ ඒජන්ට් කෙනෙක් කරා. මෙන්න මේ විස්තර ටික හොඳට දැනගෙන මේ ප්‍රශ්න තියෙනවා හොඳට වාගේ ඒජන්ට් එක්ක පැහැදිලි කතා කරගෙන පැහැදිලි අවබෝධයක් ඇතුව තමයි ඔයා මේ ස්ටුඩන්ට් වීසා යා යුත්තේ. ඉතින් වීඩියෝ එක හිතේට වඩා දීර්ඝ වුණා. ෆන්ඩ් සම්බන්ධයෙන් මම තවත් වීඩියෝ එකක් අරන් එනවා මේකෙම part 2 එක යටතේ. ඒකෙදී ඔයාට යන යුනිවර්සිටි සහ නැත්නම් පොලිටෙක් වලට යන වියදම සහ වගේ ලිවිං කොස්ට් එක ගැන සාපේක්ෂව සාකච්ඡා කරනවා. ඉතින් තාමත් subscribe කරමු නැති අය ඉන්නවනම් ඉල්ලීමක් කරනවා subscribe කරලා like කරලා share කරලා තියන්න. bell icon එකත් click කරලා තිබ්බොත් අපේ ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාට බලන්න පුළුවන්. හැමෝටම සුබ දවසක්.